English with Saman Sir YouTube channel එකට බොහොම ආදරයෙන් පිළිගන්නවා. එහෙමනම් මෙතෙක් දවසක් ඔබ මත් සමග එකතු වුණා කුඩා ඉංග්‍රීසි පාඩම් ගණනාවක් ඉගෙන ගන්නට. අදත් මේ පාඩම් මාලාවේ තවත් වැදගත් පාඩමක් ඔබට කියා දෙන්නයි සූදානම් වෙන්නේ. එහෙමනම් those මොකටද අපි මේ those කියන වචනේ භාවිතා කරන්නේ? those කියන වචනය බහුවචනය. නැත්නම් that කියන වචනේ බහුවචන ස්වරූපය තමයි those කියලා කියන්නේ. එhmenan those කියන වචනේ යොදලා අපි භාවිතා කරන වචනවලදී අපි විස්තර කරන යම් කිසි එකකට වඩා වැඩි ප්‍රමාණයක් ඈත බහුවචනයෙන් අර්ථයෙන් අපි යොදනකොට those are කියන වාක්‍ය රටාව අපි භාවිතා කරනවා. එhmenan මේ වාක්‍ය රටාවේ අපි වාක්‍ය නිර්මාණය කරනකොට those are adjective noun වාක්‍ය රටාව තමයි භාවිතා කරන්නේ. මුලින්ම those යොදනවා, ඊළඟට are කියන වචනේ යොදලා ඊළඟට adjectives එහෙම නැත්නම් නාම විශේෂණ පදයක් අපි භාවිතා කරන්න ඕනේ. ඒ වගේම නාම පදය බහුවචන ස්වරූපයෙන්ම යොදන්නට ඕන. එහෙම නැත්නම් ඒ වාක්‍ය වැරදි. එහෙමනම් අපි අනිවාර්යයෙන්ම මා මීට කලින් ඔබට කියා දුන්නා බහුවචන කොහොමද නාම පද බහුවචනයට පරිවර්තනය කරන්න කියලා. එhmenan අපි මේ පාඩමත් එක්ක එකතු වෙමු. Those are pencils. අරවා පෙන්සල්. Those are new books. අරවා අලුත් පොත්. Those are beautiful fish. අර ඉන්නේ ලස්සන මාළු. ඒ වගේම මේ වාක්‍ය රටාවේ නැතෙන අර්ථය අපිට භාවිතා කරන්නත් පුළුවන්. කොහොමද අපි නැතෙන අර්ථ වාක්‍යයක් නිර්මාණය කරගන්නේ? අපි a කියන වචනය ළඟට not කියන වචනය එකතු කරනවා. එනම් those are not. එහෙම නැත්නම් අපිට කෙටි ක්‍රමයට භාවිතා කරන්න පුළුවන් aren't කියලා. those are not adjective noun. මේ විදිහට ඔබට පුළුවන් ඊටම පහසුවෙන් මේ those are not එහෙම නැත්නම් those වල නැත අර්ථ වාක්‍යයක් නිර්මාණය කරගන්න. those are not flowers. බොහෝ දෙනෙක් රුචියක් දක්වනවා මේ are not කියලා දිග ක්‍රමයේ විනෝට කෙටි ක්‍රමයේ භාවිතා කරන්න. those aren't old boys. those aren't dangerous birds. එහෙමනම් අපි ප්‍රශ්නාර්ථ වාක්‍යයක් නිර්මාණය කරගන්නේ කොහොමද කියලා බලමු. are those අපි are කියන වචනේ මුලට අරගෙන those කියන වචනේ දෙවෙනි ස්ථානයේ යොදනවා. එhmenan are those adjective noun ආකාරයට අපි මේ වාක්‍ය නිර්මාණය කරොත් අපිට බොහොම නිවැරදි එව ප්‍රශ්නාර්ථ වාක්‍යයක් නිර්මාණය කරගන්නත් පුළුවන්. are those doctors? අර ඉන්නේ වෛද්‍යවරුද? are those cheap toys? cheap ලාභ මිලාඩු. are those mammals? අර ඉන්නේ ශීරපායින්ද? අපිට අහන්න පුළුවන්. when we go to a zoo we can ask that question. are those mammals? right. aren't those? aren't කියන්නේ මේ those වාක්‍ය රටාවේ නැද්ද කියලා ප්‍රශ්නයක් අහනවා නම් මොකද්ද නැද්ද කියලා අහන්නේ. aren't those adjective noun පිළිවෙලට අපි වචන යෙදුවොත් අපිට ලස්සන නැත යන අර්ථ ප්‍රශ්නාර්ථයක් අහන්නට පුළුවන්. are those not butterflies? අපිට මේක ටිකක් කියවීමට නුහුරු වගේ දැනෙනවා. එහෙම නැත්නම් අපි කෙටි ක්‍රමයේ භාවිතා කරනවා. aren't those butterflies? අර සමනල්ලු නෙමෙයිද? aren't those new buses? අර අලුත් බස් නෙමෙයිද? aren't those talented students? අර දක්ෂ ශිෂ්‍යෝ නෙමෙයිද? මෙන්න මේ ආකාරයට එකම වාක්‍ය රටාව මේ ආකාර හතරටම අපිට නිර්මාණය කරගන්න පුළුවන්. එහෙමනම් ඉංග්‍රීසි භාෂාව දියුණු කරගන්න කැමැත්තක් දක්වන ඔබ අනිවාර්යයෙන්ම මහා ගංගාවක් නිර්මාණය වෙන්නේ පුංචි වතුර බින්දුව එකතු වෙලා වගේ දවසින් දවස මේ ලස්සන වීඩියෝ බලලා ඔබේ දැනුම වර්ධනය කරගෙන මේ ඉංග්‍රීසි භාෂාව තුළින් ප්‍රවීණයන් වෙනට ඒ තුළ ඔබ නිපුණෙක් වෙලා මේ විශ්වය ජය ගන්නට ඔබට ප්‍රාර්ථනා ගෙනෙමින් අද දවසේ සමු ගන්නවා. ඔබට සුබ දවසක්.